තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්තුනි හැම කෙනෙක්ම විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපයේ සමග සම්බන්ධ වන මොහොත සංගීති සූත්‍රය ඇසුරෙන් එහි ඒකක දුක ආදී ලෙස පවත්නා දහම් කරුණු පිළිබඳව අප මේ වැඩසටහන ඔස්සේ සාකච්ඡා කරන්නේ. එහිදී විශේෂයෙන්ම ඒකකය පිළිබඳව කතා කරලා, ඒ කියන්නේ එක් ධර්ම කරුණු කතා කරලා දුක දහම් කරුණු පිළිබඳව කතා කරනකොට, ඒ කියන්නේ ධර්ම කාරණා දෙකේ කොටස් ගැන කතා කරනකොට අපි අවසාන ලෙස සාකච්ඡා කරන්නට යෙදුනා ඒ සීල සම්පදා සහ ditthi සම්පදා කියන මේ ප්‍රධාන කරුණු. එතකොට මේ සීල සම්පදා සහ ditthi සම්පදා පිළිබඳව කතා කළා වගේම අවසාන වශයෙන් අපි සීල විසුද්ධිය පිළිබඳවත් හඳුනා ගන්නට යෙදුණා. ditthi විසුද්ධි කියලා කියන්නේ අද දවසේදී අපට තේරුම් ගන්නට තියෙන මාතෘකාව. ඒ පිළිබඳව කතා කරන්නට ප්‍රථමයෙන් අද පවතින සමාජ වටපිටාව පිළිබඳවත් ඔබට යම් සිහිපත් කිරීම වැදගත් වෙයි කියලා හිතනවා. අපේ රටේ පවතින ආර්ථික අර්බුදයත් එක්ක මිනිස්සුන්ට දැනුණු පීඩනය යම් සමාජ කැළඹිල්ලක් විදිහට අද විධාරණය වෙමින් පවත්නා ස්වභාවය අපි දකිනවා. එතකොට මෙන්න මේ සමාජ කැළඹිල්ල සාධාරණ වුණත් සමාජයට මිනිස්සුන්ට දැනුණු පීඩනයට මිනිස්සු දක්වන ප්‍රතිචාරය සාර්ථක වුණත් මේක පිටුපස්සේ අපි කියනවා බොරදියේ මාළු බානවා කියලා. අනේ බොරදියේ මාළු බාන න්‍යායෙන් ක්‍රියාත්මක වන අඳුරු කුමන්ත්‍රණ පිළිබඳවත් ඔබ දැන සිටීම ඊටාම වැදගත් වෙනවා. පින්තුනේ මේ පවතින මේ සමාජ ක්‍රමයට එහෙම නැතිනම් මෙතෙක් පැවතුණු දේශපාලන ක්‍රමය හෝ වේවා සමාජ ක්‍රමය හෝ වේවා මේ සියල්ලන්ටම හේතුව භික්ෂුන් වහන්සේලා ලෙස හුවා දක්වමින් සමස්ත භික්ෂු සංඝ සමාජයේටම පිරිසක් ඇඟිල්ල දික් කරන්නට උත්සාහවත් වෙනවා. ඒ වගේම අපේ සමාජයේ අතීතයේ ඉඳලම හැඩ ගැහිලා තිබුණ දෙයක් තමයි භික්ෂුන් වහන්සේලාගේ නායකත්වය, සමාජ නායකත්වයේ පිළි අරගෙන ඒ සමාජ නායකත්වයේ වටා ගොඩනැගී තිබීම. එතකොට මේ සමාජ නායකත්වය විවිධ දේශපාලඥයින් විසින් විවිධ ස්වරූපයන්ගෙන් භාවිත කරන්නට උත්සාහවත් වන්නට ඇති. ඇතැම් වෙලාවකට ඒ භාවිත කිරීම හොඳ හෝ නරක කියන පැත්තවලින් භාවිත වන්නටත් ඇති. හැබැයි අපි තේරුම් ගන්නට ඕන දේ තමයි අන්නේ සමාජ නායකත්වය කියන දේ නිසා බුද්ධ ශාසනයේ පැවැත්ම ඍජු වශයෙන් ඒක ආරක්ෂා වෙලා තිබුණා. ඒක බුද්ධ ශාසනයේ පැවැත්මට ප්‍රධාන වශයෙන් බලපෑවා. මේ රටේ පැවැත්ම විනාශ කරන්නට ඕනේ නම් මේ පැවැත්ම විනාශ කිරීමේදී බුද්ධ ශාසනයට අර්බුදයක් ඇති කරලා බුද්ධ ශාසනය විනාශ කළොත් මිනිස්සුන්ට එකතු වෙන්න තියෙන තැන මිනිස්සු එකතු වෙන තැන විනාශ කිරීම ඉතාමත් පහසුවෙන් කරන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක කරන්නට නම් මේ ශාසන නියෝජනය එහෙම නැතිනම් සමස්ත සමාජ නියෝජනය පිළිබඳව භික්ෂුන් වහන්සේ සතු ඒ ප්‍රතිරූපය විනාශ කිරීම සිද්ධ කළ යුතුයි. අන්න ඒ ක්‍රියාකාරකමේ ඉඳලා බොහෝ සංවිධාන බොහෝ කාලයක ඉඳලා ක්‍රියාත්මක වෙනවා. අපි ඔබට විටින් විට ඒ පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. ඇතැම් වෙලාවට භික්ෂුන් වහන්සේලා විදියට සිවුරු පුරවගෙන ධර්මයේ විකෘති කිරීම කරනවා. ඒ විතරක් නෙමෙයි ඇතැම් වෙලාවට මත්පැන් පානය කරලා පොදු ස්ථානවල ඉන්නවා. ඒ වගේම ඇතැම් වෙලාවකට මත්පැන් පානය කරලා භික්ෂුන් වහන්සේලා විදිහට සමාජයේ ඉදිරියේ යශෝබන ලෙස හැසිරෙනවා. ඒකට මිනිස්සුන්ගේ හිතවල කලකිරීම ඇති වෙන්නේ සමස්ත භික්ෂු සමාජය පිළිබඳව. හාමුදුරුවරු මෙහෙමයි. හාමුදුරුවරු කියන පිරිස මෙහෙමයි. ඒක තමයි සාමාන්‍ය මිනිස්සු හිතන විදිහ. ඊට පස්සේ හිතන්න පටන් ගන්න ඒක ඒ විදිහට. අන්න ඒ වගේ බොහෝ කාලයක් තිස්සේ තිබුණු කුමන්ත්‍රණයක් මේ අවස්ථාවේ මිනිස්සුන්ට මේ බොහොම අහිංසක ලෙස මිනිස්සුන්ට දැනුණු ප්‍රශ්නවලට මිනිස්සු උත්තර හොයාගෙන යන අවස්ථාවේදී මිනිස්සුන්ට මේ වෙලාවේදී නායකත්වය දෙන්න ඉදිරිපත් වෙමින් ඇතැම් පිරිසක් උත්සාහවත් වෙනවා අර භික්ෂුන් වහන්සේලා සතුව තිබූ ඒ නායකත්වය ඉවත් කරලා මේ බුද්ධ ශාසනයේ පැවැත්මට ඍජු අභියෝග කරන්නට. ඒ නිසා භික්ෂුන් වහන්සේලා ඉලක්ක කරගෙන අපි
හාමුදුරුවරුන්ට ඇතැම් පිරිසක් ගහන්න කතා කරනවා. ඇතැම් පිරිසක් පන්සල් වල තියෙන දේවල් ඔක්කොම රජයට පවරා ගන්නට ඕනේ කියලා කතා කරනවා. තව පිරිසක් දළදා මාලිගාවේ තියෙන දේවල් ඔක්කොම රජයට පවරා ගන්නට ඕනේ කියලා කතා කරනවා. පින්නතුනේ මේ 2500ක ඉතිහාසයකට උරුමකම් කියන 2500ක ඉතිහාසයේ ලෝකෙට පෙන්න ජීවත් වෙන ජාතියක් අද දවස් වෙනකොට. එතකොට අපේ තියෙන පූජනීය ස්ථාන ටික නොවන්නට මේ රටේ දෙකෙන් පංගුවක් මිනිස්සුන්ට මීට කලින් මේ අරුබුදය ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ තිබුණ පන්සල් ටික පෙන්න ජීවත් වෙන මිනිස්සු අද තියෙන පන්සලේ දේ උදුරගෙන රජයට පවර ගන්න කල්පනා කරනවා කියලා කියන්නේ ඒක සුදුසු දෙයක් නෙවෙයි. ඉතින් ඇත්තටම අපි තේරුම් ගන්නට ඕන දේ තමයි අද දවසේදී මේ විදිහට මේ පූජනීය ස්ථාන ඉලක්ක කරගෙන ක්‍රියාත්මක වෙන කුමන්ත්‍රණය කුමක්ද කියන එක. පන්සල කියලා කියන දැන් මිනිස්සුන්ට ලේසියෙන්ම පුළුවන් මිනිස්සුන්ගේ හිතවල ඊර්ෂ්‍යාව, මිනිස්සුන්ගේ හිතවල ලෝභය, ද්වේෂය ඇති කරන එක පහසුවෙන් කරන්න පුළුවන්. එතකොට දැන් මේ පිරිසට තියෙනවා මේ පිරිසට නැහැ කියලා පෙන්නලා දීලා එහෙම බිඳවන්න පුළුවන්කම තියෙනවා. දැන් මිනිස්සු භික්ෂුන් වහන්සේලාට ගෙනල්ලා පූජා කරන්නේ බොහොම ශ්‍රද්ධා සම්පත්තියෙන් යමක් ගෙනල්ලා පූජා කරනවා. එතකොට ගමේ හැකියාව ඇති නැති පවුල් 30ක් ඉන්නවා නම් මේ පවුල් 30ෙම හැකියාව ඇති නැති බෙහෙදයකින් තොරව මිනිස්සු කුසලයේ පිළිබඳව සලකලා පින පිළිබඳව හැඟීමකින් යුක්තව පන්සලට පූජා කරනවා. එතකොට අර පවුල් 30ෙම යැපෙන ඒකකයක් තමයි යැපෙන ස්ථානයක් තමයි ගමේ පන්සල කියලා කියන්නේ. එතකොට මේ පන්සල සාමාන්‍යයෙන් දියුණුවටපත් වෙනවා. ගමේ පන්සල හැමදාම අලුත් ඇඩියා වෙන දෙයක් බවට පත් වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. 2500 ගානක වුණත් තාම පන්සල හැදෙනවා. ඇත්තටම පන්සල හැදෙන්න ඕනේ. පන්සල් හැදෙන එක නතර වෙන්න හොඳ නැහැ. පන්සල හැදෙන්න ඕනේ. ඒක හැමදාම හැදුනත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක හැදෙන්න ඕනේ දෙන්න අකමැති ලෝභ මිනිස්සුන්ගේ ධනයෙන් නෙමෙයි. ඒක හැදෙන්න ඕනේ අලෝභය අරමුණු කරගෙන අත්හරින්නට කැමති මිනිස්සුන්ට කුසල තෝතැන්නක් විදියට. ඒකට මේ මිනිස්සු අලෝභයෙන් ඒතන දියුණු කරන්නට උත්සාහවත් වෙනවා. පූජා බුද්ධියෙන් ඕන් ඒ සඳහා වේදම් කරනවා. ඒ ගොඩනගන්නට උත්සාහවත් වෙනවා. ඕන් ඒ තුලින් බලාපොරොත්තු වෙනවා බුද්ධ ශාසනය අනාගතයට පවත්වන්නට මේක උපකාරී වෙයි කියලා. කවුරුත් දන්නවා ගඩොල් වැලි සිමෙන්ති බුද්ධ ශාසනය නෙමෙයි කියලා. හැබැයි බුද්ධ ශාසනයට උපකාර කරනවා කියලා උන්ට උපකාර කරන්නට තියෙන්නේ ඒ බුද්ධ ශාසනය තුලම ජීවත් වෙන පූර්ණ කාලීන වශයෙන් ඒකේ ඉන්න භික්ෂු සංස්ථාව ආරක්ෂා කර ගැනීම. උන්වහන්සේලාට පහසුකම් සැලසීම. අන්න ඒ නිසා තමයි අපේ පැරැන්නෝ විහෙර විහාරස්ථාන ගොඩ නැගුවේ. පින්නතුනේ පොළොන්නරුවට අනුරාධපුරයට ගිහිල්ලා බලනකොට එදා මොනතරම් ජනගහන ඝනත්වයක් තිබුණාද. හැබැයි ඒකක්වත් අද දකින්න පුළුවන් දේ එයාගේ නටඹු ඒ තිබුණ දේවල් එකක්වත් බෑ. එකක්වත් දකින්න නැහැ. කලාතුරකින් රජමාලිගාවක් හැරෙනකොට හම් වෙන හැම දෙයක්ම වගේ දකින්න පුළුවන්කම තියෙන පන්සලක්, විහාරස්ථානයක්, සේනාසනයක්, පදානගරයක්. එතකොට ඒව ඒ විදිහට ගොඩ නැගුවේ ඇයි? සමහර වෙලාවට මාළු අල්ලන ගම්වල ඒ මාළු අල්ලලා ඒගොල්ලෝ විකුණලා ලබා ගන්න කොටස පවා ඒ විහාරස්ථානයක පැවැත්ම වෙනුවෙන් යම් මුදලක් වෙන් කළා. ඒ තමයි අපේ අතීතේ හිටපු පැරැන්නෝ. ඒ බලාපොරොත්තු වුණා ඒ අය ඒ තුල අතහැරීම කියන දේ ප්‍රගුණ කරන්නට කුසලයක් අපිට සිද්ධ කරගන්නට ඒක තෝතැන්නක් වෙයි කියලා. ඒ විදිහට ඒ අය ඒක ගොඩ නැගුවා තමන්ගේ ගෙදර හදා ගන්නවට වඩා වැඩි උත්සාහයකින් ඒ බුද්ධ ශාසනය තුළින් ඒ අය නිවීමක් තමන්ගේ ජීවිතයට ලැබපු නිසා. බුද්ධ ශාසනය තුළින් සැනසීමක් ඒ අය තමන්ගේ ජීවිතයට ලබා ගත්ත නිසා. පන්සලෙන් ගමට ලැබෙන්න ඕනේ ආධාර නෙමෙයි. විවිධ ආගමික සම්ප්‍රදායන් විසින් ගොඩනගාගත්ත දෙයක් තමයි ආධාර දීලා මිනිස්සු ඒ වෙත නම්වා ගැනීම පොළඹව ගැනීම. ඒක ලෝකේ ඕන තරම් අපි දකිනවා. විශේෂයෙන්ම දුප්පත්කම රජයන රටවල් වල ඒ ක්‍රමවේදය දකිනවා. ඒ කියන්නේ ආමිෂයෙන් අපි කියන එකට උපලාපනය කරනවා කියලා. ආමිෂයෙන් පොළඹව ගැනීම සිද්ධ කරනවා. එතකොට දැන් බුද්ධ ශාසනය කියලා කියන්නේ ඒ විදිහට ආමිෂයෙන් පොළඹව ගන්න දෙයක් නෙවෙයි. නිසා පන්සලෙන් ගමට ලැබෙන්න ඕනේ ධනෙ නෙමෙයි. පන්සලෙන් ගමට ලැබෙන්න ඕනේ දර්ශනය. පන්සලෙන් ගමට ලැබෙන්න ඕනේ ආධ්‍යාත්මික සංවර්ධනය. ඒක තමයි පන්සලෙන් ගමට යන්න ඕනේ. එතකොට අද දවසේදී මේක සිද්ධ නොවෙනව නෙමෙයි බොහෝ තැන්වලින් මේක සිද්ධ වෙන බව අපි දකිනවා. හැම තැනකින්ම සිද්ධ වෙනවායි කියන එක කියන්න පුළුවන් කමකුත් නැහැ. හැබැයි ඒකටත් හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි මෙච්චර කාලයකට අපේ රටේ පැවතුණු ඒ ක්‍රමවේදය ආක්‍රමණ වලින් පස්සේ
සුද්දා මේ රට අතහැරලා යනකොට අපේ හිටපු පාලකයෝ අපේ හිටපු නායකත්වයන් දක්ෂ වුණේ නැහැ. අර අපේ ආපු සාම්ප්‍රදායික පැවැත්ම නැවත ඒ විදිහට ස්ථාපනය කරගන්නට. ඒ කොටසක් වැළඳගත්තා අර අනික් සංස්කෘතික ලක්ෂණය. ඒ කොටසක් තමන්ගේ ජීවිතයට වැළඳගෙන ඒකත් එක්ක ඒ අය ගමන් කරපු නිසා ඒකට අනුව ඒ අය හැඩගැහුණු නිසා අපිට අහිමි වෙච්ච ගොඩක් දේවල් තිබුණා. ඒකේ ප්‍රතිඵල තමයි අපි මේ භුක්ති විඳින අද සමාජයේ බිහි කරලා තියෙන්නේ. ගිහි සමාජෙත් ඒ පරිහානිය තියෙනවා. පැවිදි සමාජෙත් ඒ පරිහානිය තැන් තැන්වල දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට ගිහි සමාජය තුල මිනිස්සු කොච්චර බණ ඇහුවත් මිනිස්සු ප්‍රායෝගිකව ඒක පුරුදු කරනවා කියන එක දකින්න පුළුවන් කමක් නැහැ. ඒ අය ජීවත් වෙන්නේ බටහිර ආකල්ප සංකල්ප වලින් පෝෂණය වෙච්ච මනෝභාවයක. අපිච්චතා, සන්තුට්ඨිතා, සල්ලේකතා, සල්ලහකවත්‍ය ආදී ගුණධර්ම අපේ ගිහි සමාජය තුල දකින්න පුළුවන් කමක් නැහැ. බුදුදහම කියලා කියන්නේ පරිභෝජනවාදී සමාජ රටාවට සම්පූර්ණයෙන්ම ප්‍රතිවිරුද්ධව ගියපු දෙයක්. මිනිස්සුන්ට Tamanට ජීවත් වෙන්න අවශ්‍ය අවමය උපරිමේ වෙන තැනට මිනිස්සුන්ට දර්ශනය කියලා දීපු දෙයක් බුදුදහම. භික්ෂුන් වහන්සේ නමක් හසුරවන්නේ, භික්ෂුන් වහන්සේ නමක් හදන්නේ, භික්ෂුන් වහන්සේ නමකගේ පදනම හදන්නේ අවමය උපරිමේ කරගත්ත තැනකින්. ඒ භික්ෂුන් වහන්සේගෙන් අවවාද ලබන ගිහි සමාජයේ ගොඩනැගෙන්නේ අවමය උපරිමේ කරගත්ත තැනකින්. භික්ෂුන් වහන්සේ නමක් මොකද්ද අවමය උපරිමේ කරගෙන තියෙන්නේ? උන්වහන්සේට තියෙනවා පින්ඩියාලෝප භෝජනං නිස්සාය පබ්බජ්ජා తත්‍රතේ යාව ජීවං උස්සාහෝ කරණීය. අතරේක ලාභං සංඝබත්තං උද්දේශබත්තං නිමන්තබත්තං. ඒකට මෙන්න මේ පින්ඩියාලෝප භෝජනං නිස්සාය පබ්බජ්ජා. මහන්නේ භික්ෂුවගේ මේ ජීවිතේ තියෙන්නේ නැතිනම් පින්ඩියාලෝප පැවිද්ද තියෙන්නේ පින්ඩියාලෝපේ නිසා. පින්ඩපාතයෙන් ලබන භෝජනය නිසා. తත්‍රතේ යාව ජීවං උස්සාහෝ කරණීය. අන්න ඒ සඳහා දිවි අතීතා කුසාවත් වෙන්න. අතිරේක ලාභ විදිහට ඔයගොල්ලන්ට ලැබෙනවා උද්දේශබත්ත, සංඝිකබත්ත, නිමන්තබත්ත. මේවා අතිරේක ලාභ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ගෙවල් වලට ආරාධනා කරලා දෙන දාන තියනවා, පන්සලට ගිහිල්ලා පූජා කරන දාන තියනවා, මේ පමණ නමක් සඳහා දෙන දාන කියලා දෙන දේවල් තියනවා. මේ ඔක්කොම අතිරේක ලාභ. හැබැයි භික්ෂුවගේ ජීවිතේ ප්‍රධානතම දේ තමයි පින්ඩපාත භෝජනේ. එතකොට අන්න අවම දේ භික්ෂුවකට හැඩගස්සන උපරිමේ ජීවිතාන්තය දක්වා උත්සාහවත් වෙන දෙයක් හැටියට පෙන්වලා දෙනවා. පින්නතුනි පාත්‍රයක් අරගෙන පින්ඩපාතේ නොගිය පැවිද්දෙකුගේ පැවිදි ජීවිතයේ හරය සාරය නිවීම භුක්ති විඳින පැවිද්දක් නෙමෙයි. ඒ නිසා භික්ෂුවක් කියලා කියන්නේ අන්නේ අවම தত্ত্বය තමන්ගේ උපරිමයේ බවට පත් කරගත්ත පිරිසක්. ඔබ දකින්න හදන්න එපා ඔබට අද පේන චරිතවලට විතරක් මේක ආරූඪ කළා. මොකද ඔබ සමස්ත සංඝය ඇසුරු කරලා නැති නිසා. ඔබ දන්නේ හාමුදුරු දෙතුන් දෙනෙක් විදියලා ඒ හාමුදුරුන්ට විතරක් ආදේශ කරලා බලන්න එපා. මොකද එකක් ඔබට උන්වහන්සේලාගේ මනස පේන්නේ. අනිත් එක ඔබට උන්වහන්සේලා පුරුදු කරපු ගුණධර්ම දකින්න පුළුවන් කමකුත් නැහැ. සමහර වෙලාවට ඔබ ඇසුරු කරන භික්ෂුන් වහන්සේ සතු ඒ දේ නොතිබෙන්නත් පුළුවන්. එතකොට ඒකෙන් සමස්ත සංඝයා නියෝජනයක් කරන්න එපා. එතකොට භික්ෂුව කියලා කියන්නේ අර අවමේ උපරිමේ කරගත්ත තැනක හැදුණු කෙනෙක්. ඒකට භික්ෂුවක් දැන් හිතන්නකෝ පාත්‍රයක් අරගෙන ආහාරයක් සඳහා පින්ඩපාතේ වඩිනවා කියන එක මොන තත්ත්වයක්ද කියලා. පාත්‍රයක් අරගෙන ගිහිල්ලා මානනලේ පැත්තකින් තියලා තමන්ගේ තියෙන මාන්නය පැත්තකින් තියලා ඒක ලේසි නැහැ. ඒක කෙනෙකුට කරන්න ලේසි නැහැ. පින්නතුනේ අපි මම පුංචි වයසේ මහණ වුණ කෙනෙක්. ඒකට මම පොඩි කාලේ ඉඳලා මම පාත්‍රය අරගෙන පින්ඩපාත යන්න පුරුදු වෙනකොට ඒක මුලින්ම හරි අපහසු දෙයක්. ඒක බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වංශය ගැන හිතලා අපි හිතට ඇති කරගන්න දෙයක්, ගුණයක් විදිහට ඒක පුරුදු කළ යුතුයි කියලා ඇති කරගන්න දෙයක්. ආහාරය සඳහා අපි ගිහිල්ලා තව ගෙයක් ඉස්සරහා ඉන්නවා කියලා කියන්නේ දෙමව්පියන්ගෙන් හොඳට අපිට අවශ්‍ය ආහාර පාන ඔක්කොම ලබාගත් කෙනෙක් පැවිද්දටපත් වෙලා ඊට පස්සේ ආහාරයක් සඳහා තව ගෙදරක දොරක් ළඟට ගිහිල්ලා ඉන්නවා කියලා කියන්නේ. කවදාවත් ඉල්ලන්නේ නැහැ. භික්ෂුව කියන්නේ භික්ෂුව නොඉල්ලන්නා, උදෙසා සිටින්නා. අපි සාමාන්‍යයෙන් පිඬු සිඟා යෑම කිව්වට හාමුදුරු හිඟා යන්නේ නැහැ. හාමුදුරු ඉල්ලන්නේ නැහැනේ. සිඟමන කියලා කියන්නේ යාචනේ. ඒක ඉල්ලනවා. ඉල්ලීම නෙමෙයි, ඉල්ලීම ඇඳීමක් මේ ශාසනය. හැබැයි උදෙසා සිටිනවා. පූජා කරන්න කැමති කෙනෙකුට පූජා කරන්න පුළුවන්. ඔහු අකමැති නම් පූජා නොකර ඉන්නත් පුළුවන්. එතකොට භික්ෂුන් වහන්සේ එතෙන්ට වෙලා ඉල්ලින්නේ ආපහු වෙන තැනකට වැඩම කරනවා. එතකොට ඒ උත්තරීතර පැවැත්මක් ඒක ඇතුලේ. ඒක වටිනා පැවැත්මක්. ඒක බුද්ධ වංශයට අයිති දෙයක්. එතකොට අන්නේ බුදුරජාණන් වහන්සේලාගේ වංශයට අයිති පැවිද්දේ තියෙන උපරිමය තමයි පින්ඩපාත භෝජනයෙන් යැපෙන එක.
එතකොට අන්න අවමදේ ලෝකේ දකින අවමදේ උපරිමය කරගෙන භික්ෂුව. රුක්ඛමූල සේනාසන නිස්සාය පබ්බජ්ජ. ගස් මුල් වල වාසය කරන රුක්ඛමූල සේනාසන නිසා තමයි පැවිද්දගේ පැවිද්ද තියෙන්නේ. తත්‍රතේ ආවජීවං උත්සාහව කරණිය එක එදා දිවි ඇතිතාක් උත්සාහවත් වෙන්න. අතිරේක ලාභ විදිහට අපිට ලැබෙනවා. හොඳට හදපු කුටි සේනාසන සඳලු තල සහිත නිවාස බුදුරජාණන් වහන්සේ දේශනා කරන සඳලු තල සහිත ආවාස ඊට පස්සේ ගුරුළු පියාපත් වගේ වහලවල් තියෙන ආවාස මේවා ලබන්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ දේවල් අතිරේක ලාභ. භික්ෂුවක් දිවි අතිතාක උත්සාහවත් වෙන්නේ රුක්කමූල සේනාසනයක් සඳහා. පින්නතුනි ගහක් මුලක රැයක් එළි වෙනකම් භාවනා නොකළ ගලක් උඩට වෙලා රැයක් එළි වෙනකම් භාවනා නොකළ පැවිද්දෙක් පැවිදි ජීවිතේ හරය දන්නේ නැහැ. සාරය දන්නේ නැහැ. නිසා බොහෝ භික්ෂුන් වහන්සේලා ඒකට තමන්ගේ ජීවිතේ පුරුදු කරනවා. තමන්ගේ ජීවිතේ හුරු කරනවා. තමන්ගේ නිවීම භුක්ති විඳිනවා. ඒක තමයි පැවිද්ද කියලා කියන්නේ. ඔබට ඒක මතු පිටින් බැලුවට පේන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මේ පැවිද්ද ඇතුලේ මේ ಗುಣධර්ම ටික ඔක්කොම සැඟවිලා තියෙනවා. ඒකට උන්වහන්සේලා දැන් කෙනෙක් ගහක් මුලට වැටෙනවා කියලා කියන්නේ ඉන්න. ඒක අවමය. හැබැයි උන්වහන්සේලාගේ ජීවිතයේ අවමය උපරිමය වෙලා. පාංශකූල සිවුරක් කියලා කියන්නේ අහුලගත්ත අතහැරලා දාපු රෙදි කෑලි එකතු කරලා මිනිහෙක් ඔතලා තිබුණ දෙයක් හරි සොහනක දාලා තිබුණ දෙයක් හරි අතහැරපු දෙයක් හරි එකතු කරලා පාංශකූල සිවුරක් හදාගත්තා කියලා කියන්නේ ඒක අවමය. හැබැයි වික්ෂුන් වහන්සේ නමකගේ උපරිමය. එතකොට අවමය උපරිමය කරගත්ත තැනක තමයි භික්ෂුවගේ පැවැත්ම තියෙන්නේ. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙනම් අපි මේ පන්සල් මෙච්චර ලොකුවට හදන්න ඕනේ නැහනේ. අපි වෙහෙර විහාරස්ථාන මෙහෙම ගොඩනගන්න ඕනේ නැහනේ කියලා. නෑ ජේතවනාරාමයේ පිළිගත්තෙත් භාග්‍යතුන් වහන්සේමනේ. 18 කෝටියක් වියදම් කරලා ඉඩම අරගෙන 18 කෝටියක් වියදම් කරලා ආරාමය හැදුවේ. කහවණු 18 කෝටියක් කියන්නේ ලේසි මුදලක් නෙමෙයිනේ. හිතන්නකෝ එදා කාලේදී ඇතැම් වෙලාවකට මිනිස්සෙක් තමන්ගේ ජීවිත කාලේ බොහොම දුක් විඳ කහවණු දෙක තුනක් හොයාගන්න. එතකොට බැල මෙහෙකම් කරන්නට සිද්ධ වුණා කහවණු ගානක් හොයාගන්න සමහර මිනිස්සුන්ට බොහෝ කාලයක්. එතකොට මේ මුදල් ඒකකය ගැන ඔබට අදහසක් ගන්න පුළුවන්. එතකොට හිතන්නකෝ අද තියෙන නිකන් රම්පවමක තියෙන වටිනකමත් එක්ක රුක් කහවණුවක් කියලා කියන්නේ ලක්ෂයක් විතර මුදලක් කියන්නකෝ දල වශයෙන්. එතකොට මේ ලක්ෂේව කෝටි 18ක්. කොච්චර ලොකු මුදලක්. එතකොට මේ ජේතවනාරාමයේ හදන්න ගියපු වියදම. එතකොට එච්චර මුදලක් වියදම් කරපු ජේතවනාරාමයේ හිටපු භික්ෂුන් වහන්සේට ගහක් මුලකත් ඒකෙත් වෙනසක් වෙනුන්නේ නැහැ කියලා කියන්නේ. ඒක පුදුම වෙන්න කාරණාවක් නෙමෙයිද? ඒක තමයි මානසික සංවර්ධනය. ඒක තමයි දර්ශනය. අපේ ජීවිතේට අපි පුරුදු කරන්න අවශ්‍ය දර්ශනය. භික්ෂුන් වහන්සේට ඒක ප්‍රශ්නයක් උනේ නැහැ. උන්වහන්සේ ජේතවනාරාමේ ඉඳලා චාරිකාවේ වඩිනකොට ගහක් මුලක වැඩ හිටියා කියලා එක රැයකට මට අතන ඉන්න හම්බුනේ නැහැ. අද ගහක් මුලකනේ ඉන්න හම්බුනේ කියන එක භික්ෂු ජීවිතයේ ඇතුළේ තිබුණේ නැහැ. එතකොට ඒ පැවිද්ද පුරුදු කරපු විදිහ ජීවිතයේ අවමය උපරිමය කරගත්ත තැන. උන්වහන්සේ නිරන්තරයෙන්ම අල්පේච්ඡතාවයේ ප්‍රතිමූර්තියක්, සන්තුට්ඨිතාවයේ ප්‍රතිමූර්තියක්, සෑම තැනකම සල්ලහක වෘත්ති, සහැල්ලු පැවැත්මෙහි ප්‍රතිමූර්තියක් වික්ෂුන් වහන්සේ. එතකොට ඒකේ මහේච්ඡතා තිබුණේ නැහැ, අසන්තුට්ඨිතා තිබුණේ නැහැ. පින්නතුනි අද ලෝකෙ මිනිස්සුන්ගේ හිත මහේච්ඡතාවයෙන් පිරීලා අසන්තුට්ඨිතාවයේ හැමතැනම දුප්පත්ම මිනිස්සයා උත්සාහවත් වෙන්නේ එයාට ලැබෙන දේෙන් එයා සතුටක් නැහැ, තව හොයනවා. තව බලාපොරොත්තු වෙනවා. ඒකට කියන අසන්තුට්ඨිතා. එයාගේ ඉඳලා ලෝකේ ධනවතාව දිහාම බලන්නකෝ. ධනවතා මොකද කරන්නේ? එයත් හොයනවා. එයත් බලාපොරොත්තු වෙනවා. එයාගෙත් පරමාර්ථ තියෙනවා. එයාටත් දේවල් නොලැබෙනකොට දුක එනවා. අසන්තුට්ඨිතා. සතුට නැහැ. අතෘප්ති කරයි. ජීවිතේ තෘප්තියක් නැහැ. තව හොයනවා. මැරෙනකන් හොයනවා. ඒක නතර වෙන්නේ නැහැ. ඒ තමයි පරිභෝජනවාදී සමාජයක අපිට දකින්න පුළුවන් දේ. පරිභෝජනවාදී සමාජයක ඒ කියන්නේ අෂ්ටලෝක ධර්මය අනුව පෙරලෙන මනසක් තියෙන සමාජයකට තමයි ආර්ථික අර්බුදයක් ගෙනල්ලා දුකක් දෙන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි බුදුදහම කියලා කියන්නේ එහෙම දර්ශනයක් නෙමෙයි. මේකට ප්‍රතිවිරුද්ධව යන දෙයක්. ඒකට අර අවමය උපරිමය කරගෙන නිමැවුණු භික්ෂු ජීවිතය අවමය උපරිමය කරගෙන ඒ පදනම මත ගොඩනැගුණු පැවිද්ද අනුශාසනා කළේ ලෝකෙට මොකද්ද? උන්වහන්සේලා අනුශාසනා කළේ තවමය උපරිමය කරගන්න. ඒකෙන් කියන්නේ ඔබ ගහක් මුල ඉන්න ඕනේ කියලා නෙමෙයි. ඒකෙන් කියන්නේ ඔබ පංසුකුල සිවුරක් පරව ගන්න කියන එක නෙමෙයි. ඔබටත් පින්ඩපාත යන්න කියලා නෙමෙයි. හැබැයි ඔබට ඔබ නියෝජනය කරන සමාජ ස්ථරයට අනුව ඔබ නියෝජනය කරන සමාජ ස්ථරයට අනුව ලෝකේ කර්මය සත්‍යය ඒ අනුව බෙදෙනවානේ. හීන ප්‍රණීත වශයෙන් අපිට නානත්වයක් තියෙනවා නම් කර්මයක් ඒකට කරන බලපෑමක්.
එතකොට එහෙම තියෙන සමාජ නියෝජනය අනුව කෙනෙකුගේ උත්සාහය වීරිය වැදගත් වෙනවා. වීරිය වර්ණනා කරනවා ශාසනය. අනධිගත භෝග අධිගත කිරීම සඳහා දහඩිය හෙළූ කය ඇතු වැඩ කිරීම මේ ශාසනය වර්ණනා කරන දෙයක්. ඒක එපා කියලා නෑ කොතනක බුදුරජාණන් වහන්සේ. භෝග උපේය යුතුයි ගිහි ගෙදරක. එතකොට හැබැයි ඒක සන්තුට්ඨිතා කියන ගුණයෙන් යුක්තව වෙන්නට ඕනේ. ලද දෙයින් සතුටු වීමේ හැකියාව තමා සතු වන්නට ඕනේ. එතකොට මේ ශාසනයේ දුප්පතාගේ ඉඳලා මේ පෝසතාව යනකම් තෘප්තිමත් මනසක් තියෙනවා. එයාට නොලැබීම පිළිබඳව දුකක් නැහැ, සංවේගයක් නැහැ. එයාට ඊර්ෂ්‍යා පරවශ භාවයක් නැහැ. සන්තුට්ඨිතාවයේ තියෙනවා. එහි සන්තුට්ඨිතාවයේ ලබාගත් ජීවිතය අනුගමනය කරන පිරිසක් අනුශාසනා කරලා තියෙනවා. මේ නිවීම ලබාගත්ත නිසා තමයි පිනතුනේ මිනිස්සු එදා පන්සල් ටික හැදුවේ. තමන්ගේ ගෙදර හදාගන්න නැතුව පන්සල හැදුවේ. මිනිස්සුන්ට ඒ ගැන වෙනම වාද තිබුණේ නැහැ. මිනිස්සුන්ට ඒ ගැන ඊර්ෂ්‍යාව තිබුණේ නැහැ. මිනිස්සුන්ට කුහකත්වයේ තිබුණේ නැහැ. මිනිස්සු තේරුම් ගත්තා කුසලයේ කියන්නේ මොකද්ද? අකුසලයේ කියන්නේ මොකද්ද? යමක් ලෝභ, ද්වේෂ, මෝහ සහගත නම් ඒක අකුසල්. අලෝභ, ද්වේෂ, මෝහ සහගත නම් ඒක කුසල්. අපි දෙයක් අතහරිනවා කියලා කියන්නේ ගුණවත් පිරිසක් පිළිබඳව දෙනවා කියලා කියන්නේ ඒක කුසල්. එයා ඒක තේරුම් අරගෙන හිටියා. ඒක තේරුම් ගත්ත නිසා එයා මොකද කළේ? ඒ අය තමන්ගේ ගේ හදාගන්න නැතුව පන්සලේ තියෙන වැසිකිළියටත් කොරවක් ගල සඳකඩ පහන තියලා ඒ වලට ගල් කැටයන් දැම්මා. එතකොට ඒ දැමීම තුළ අපේක්ෂා කළේ වෙන දෙයක් නෙමෙයි මේ නිවීමේ පණිවිඩය බුද්ධ ශාසනය අනාගතයට පවතින්න ඕන. කෙනෙකුට කියන්න පුළුවන් ගඩොල් වැලි සිමෙන්ති කියන්නේ ශාසනය නෙමෙයි මේව හැදුවට ශාසනය රැකෙන්නේ නැහැනේ කියලා. හැබැයි ඒ අවශ්‍ය පරිසර පද්ධතිය නිර්මාණය කිරීම තුළ තමයි බුද්ධ ශාසනයේ ආරක්ෂාව රැකවරණය තියෙන්නේ. හැම වෙලාවකදීම ඒ දේවල් බිඳ වැටෙනකොට ඒ දේවල් පිළිබඳව දීපු ප්‍රමුඛතාවය නැති වෙලා යනකොට ඒක බුද්ධ ශාසනයේ පරිහානිය සනිටුහන් කළා. ඉතිහාසය කියලා කියන්නේ ඉගෙන ගන්න ඕනේ පාඩමක් විතරක්ම නෙමෙයි. ඉතිහාසයේ නැමැති පාඩම අපි ඉගෙනගෙන අපේ අනාගතය අපි සකස් කරගත යුතු විදිහ පිළිබඳව අපි තීරණය කරන්නට ඕනේ. අනාගතය අපි හදා ගන්නට ඕනේ ක්‍රමයේ පිළිබඳව අපි කල්පනා කරන්නට ඕනේ. ඒක තමයි අපි සිද්ධ කරන්නට ඕන දේ. එතකොට අපේ ඉතිහාසයේ දිහා බලනකොට අපිට ගොඩක් පාඩම් ඉගෙන ගන්න පුළුවන්. අද ඇවිල්ලා සිංහල බෞද්ධ සමාජය ගැන විවේචනය කරන්න මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ මේ අද තියෙන විනාශකාරී පැවැත්මට හසු වෙච්ච දෙයක් එක්කනේ. විවිධ ආක්‍රමණ ඇවිල්ලා අපේ අධ්‍යාපනය කඩලා දාලා, පදනම නැති කරලා දාලා, සම්පූර්ණම ඔවුන්ගේ තියෙන මූල බීජ මේක ASCII රෝපණය කළා. භික්ෂුන් වහන්සේලා විදිහට පෙනී සිටින පිරිස් නිර්මාණය කරලා මේක ඇතුළේ ඉඳලා තමයි සිංහල බෞද්ධ ජන සමාජය කියන දේ අද දකින්න පුරුදු කරලා තියෙන්නේ. අර බටහිර සංස්කෘතිය ආපු බොහෝ සංකල්ප මේක ඇතුළට කාවැදිලා අපේ අධ්‍යාපන ක්‍රමවේදය, අපේ තිබුණු ශිෂ්ටත්වය, සભ્યත්වය, ධර්මයේ තුලින් අපිට උගන්වපු නිවීම මේ දේවල් ඔක්කොම විනාශ කරලා ඒකේ ප්‍රතිඵලයේ විදිහට බිහි වුණු සමාජයේ ඒ සිද්ධ වෙන විලෝපකාරී තත්වයන් ඔක්කොම මේ බෞද්ධ ජන සමාජයේ වෙතට විතරක් තල්ලු කරන්න උත්සාහවත් වෙනවා. මේක බෞද්ධ ජන සමාජය අනුව හැඩ ගැහුම් නැතිකමේ විපාක. ඒක බිඳ දැමීමේ විපාක මේ භුක්ති විඳින්නේ. ඒ නිසා අපි උත්සාහවත් වන්නට ඕනේ අපිට වැරදුණු තැන් නිවැරදි කරගන්න. ඉතිහාසයක අපිට මඟ කියාවේ අපි කොහොමද ඒක නිවැරදි කරගන්නට ඕන කියලා. අපිට අපේ අධ්‍යාපන ක්‍රමයක් තිබිය යුතුයි. භික්ෂුන් වහන්සේලාට වෙන් වූ අධ්‍යාපන ක්‍රමයක්, උන්වහන්සේලාගේ ආකල්ප සංකල්ප භික්ෂුත්වයේ තුළ ඉඳලා පෝෂණය වෙන දෙයක්. සමහර වෙලාවට කෙනෙක් කියනවා හාමුදුරුවරුන්ට මේක අවශ්‍ය නැහැ, මේක ගැන කතා කරන්න අවශ්‍ය නැහැ කියලා. භික්ෂුන් වහන්සේලා ඡන්දෙ ඉල්ලනවා නම් ඒක වැරදි. උන්වහන්සේලා සක්‍රියව දේශපාලනය කරනවා නම් ඒක වැරදි. හැබැයි පාලනය කියන දේ ගැනත් භික්ෂුන් වහන්සේලාට අදාළ නැහැ කියන්න පුළුවන් කමක් නැහැ. මොකද පාලකයෝ තමයි තීරණය කරන්නේ හාමුදුරු ඉගෙන ගන්න මොනවද කියලා. පාලකයා තමයි තීරණය කරන්නේ භික්ෂුව ඉන්න ඕන රාමුව මොකද්ද කියලා. ඒ නිසා පාලකයා කෙබඳු කෙනෙක්ද කියන එක ගැන භික්ෂුන් වහන්සේගේ උපදේශය තිබිය යුතුයි. භික්ෂුන් වහන්සේගේ මඟ පෙන්වීම තිබිය යුතුයි. නායකත්වයේ එතන භික්ෂුන් වහන්සේ සතු විය යුතුයි. ඒක නැති වුණොත් මේ ශාසනයේ පැවැත්මක් නැහැ. මොකද මේ සමාජ සංස්කෘතිය අලුතෙන් බිහි කරන්න උත්සාහවත් වෙන්නේ මේ තියෙන සමාජ සංස්කෘතියටවත් ගරු නොකරන, බුද්ධ ශාසනය කියන එක දකින්නටවත් අප්‍රසන්න කරගත්ත පිරිසක්. ඒ නිසා ඊටමත් ඔබ කල්පනාකාරී විය යුතු කාල පරිච්ඡේදයක්. හේතුව අර්බුදයක් කැළඹිල්ල සංසිඳනකොට ඒකත් එක්ක මතුවෙන ඊළඟ දේ
ඔබ යහපත් දෙයක් බවට පත් කරගන්නට ඕනේ. එහෙම නැති වුණොත් ඔබට මුහුණ දෙන්නට සිද්ධ වෙන්නේ මීට වඩා බොහොම භයානක දෙයකට. ඒ වගේම ඔබට තිබුණු වටිනාම සම්පත වෙච්චි බුදුදහම වටිනාම සම්පත වෙච්චි බුදුදහම ඔබට ඔබේ ජීවිතෙන් අයින් කරගන්නට සිද්ධ වෙනවා. ඔබ ආරක්ෂා කරගත යුත්තේ ඔබට වටිනාම දේ බවට පත් වෙච්චි බුදුදහම වටිනාම සම්පත්තිය. ඒක ලෝකෙ වෙන කොහෙවත් නැහැ. මේ බෞද්ධ දර්ශනයේ පිරිසුදු රැකිලා වෙන ලෝකෙ කොහෙවත් නැහැ. මෙහි තියෙනවා. අපේ රට ඇතුලේ ඒක ආරක්ෂා වෙලා තියෙන. එතකොට අපේ රට ඇතුලේ ඒක ආරක්ෂා වෙලා තියෙනවා නම් අපි වඩා ඒ ගැන සැලකිල්ලක් දක්වන්නට ඕනේ. දියුණු රටවල් හදන්න පුළුවන් මේ හැබැයි ආධ්‍යාත්මිකව දියුණු වෙන මිනිස්සු හදන්න පුළුවන් කමක් නැහැ. ආධ්‍යාත්මිකව දියුණු කරන්න පුළුවන් දර්ශනයක් අපිට හදන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා අපිට තියෙන වටිනාම දේ දුර්ලභම දේ අපි රැක ගන්නට ඕනේ. ඒ වටිනාම දේ මේකෙන් ඈත් වෙලා යන්න දෙන්න එපා. ඒ නිසා ඔබ රට පිළිබඳව කල්පනා කරනවා වගේම ඔබ ඊළඟට කල්පනා කළ යුත්තේ බුද්ධ ශාසනය පිළිබඳව. ඒක ආරක්ෂා කරලා දෙන්න වෙන කවුරුත් දෙන්නේ නැහැ. ඔබ රැක්ක යුතු දෙයක්. ඒක ආරක්ෂා කරලා දෙන්න ලෝකෙ වෙන පිට රටවල් වල ඉඳලා බොහෝ දෙනෙක් ඇවිල්ලා මේක අන්‍ය ජාතිකයෝ වෙන්නේ නැහැ. ඔබට මේක රැකලා දෙන්න. ඔබ කල්පනා කළ යුතුයි මේක රකින්නේ කොහොමද කියලා. ඒ නිසා ඔබ පාලනයක් පිළිබඳව කල්පනා කරනවා නම් මේ අරගලයේ ඇතුලේ ඔබ අනාගතයේ පාලනය ගැන කල්පනා කරනකොට ඔබ අනිවාර්යෙන් බුදුදහම පිළිබඳව විශේෂ දැක්මක් තියෙන එය ආරක්ෂා කරන්නට ප්‍රතිපාදන සපයන ඒ පිළිබඳව ප්‍රධාන වශයෙන්ම ඒ පිළිබඳව මූලික අවධානයක් යොමු කරපු ඒ විදිහේ පිරිසක් පිළිබඳව ඔබ අදහස් ඇති කරගන්නට ඕන. ඔබට හිතේ මේ වගේ කවුද ඉන්නේ කියලා. පින්නතුනි ඔබ තුලින් හරි නැගිට විය යුත්තේ මේ වගේ පිරිසක් මිසක එහෙම නැති පිරිසක් නෙමෙයි. එනිසා ඔබ අලුතෙන් නගා සිටවනකොට හුදු දැනුමින් විතරක් පෝෂණය වෙච්චි ඔළුව කුරුවල් කරගත්ත පිරිසක් විතරක් නෙමෙයි ආධ්‍යාත්මික සංයමයෙන් යුක්ත සංයත බවට පත්වෙච්ච පිරිසකුත් ඔබ පත් කරගන්නට ඕනේ. එහෙම නැති වුණොත් ඒ ශාසන ධර්මයේහි විනාශය අපිට ලැබුණු වටිනාම දේ විනාශයක. ඒක විනාශය අපිට ලැබුණු වටිනාම දේ විතරක් නෙමෙයි. මේ ජාතිය විනාශයකමයි. ආගමේ විතරක් නෙමෙයි බුදුදහම විනාශ වෙනවා කියලා කියන්නේ එතනින් එහාට මේ ජාතියට පිළිසරණක් නැහැ කියන එක. මේක නිසා තමයි බුදුදහම නිසා තමයි මේක රැකිලා තියෙන්නේ. රජවරු මේක රැක්කේ බුදුදහම නිසා මිසක වෙනත් දෙයක් නිසා නෙමෙයි. දුටුගැමුණු රජුරෝ යුද්ධ කළේම හුදෙක් මාගේ ව්‍යායාමයේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සඳහා වූ රජසැප පිණිස නොවේ කියලා. බුද්ධ ශාසනයට වෙන අර්බුද දැකලා තමයි ඒකට එන දේවල් දැකලා තමයි ඒ අය ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ගත්තේ. ඒ නිසා මේ પરම්පරාවේ අය ඔබ කල්පනා කරන්නට ඕනේ අපි කොහොමද මේ ශාසන ධර්මය රකින්නේ? අපි කොහොමද අපේ පරණ තැනට අපේ රට ආපහු අරගන්නේ? අපි බලාපොරොත්තු වන්නට ඕනේ අලුත් රටක් නෙමෙයි මුළු ලෝකෙටම සෞභාග්‍ය කියලා දුන්න. ලෝකෙටම මහ සංස්කෘතියක් නිර්මාණය කරපු අපේ ඒ తত্ত্বය අපි ආපහු ඇති කරගන්නේ කොහොමද කියලා. ඒ නිසා අපි එතනට අපේ සමාජය හැඩගස්වා ගත යුතුයි. එහෙනම් අද ඔබ මේ ඔබේ අහිංසක අරගලයේ මුවාවෙන් ක්‍රියාත්මක වන වික්ෂුන් වහන්සේලාට පහර ගැසීම, උන්වහන්සේලා පිළිබඳව අපේ තරුණ දූ දරුවන්ගේ සිත් බිඳවීම, ඒ වගේම අපේ පූජනීය ස්ථාන පිළිබඳව කෙරෙන විවේචනය, පූජනීය ස්ථාන පිළිබඳව සාමාන්‍ය ජන සමාජය තුළ ඇති කරනු ලබන ඊර්ෂ්‍යා පරවශ ඒ සිත මේ දේවල් ඔබ පරාජය කරන්නට ඕනේ. ඒ දේවල් වලට ප්‍රතිවිරුද්ධව ඔබ නැගී සිටින්නට ඕනේ. එහෙම නැති වුණොත් මේ බුද්ධ ශාසනයේ පැවැත්මක් නැහැ. ඒක ඔබ ඇවිලිලා ඒක කරන්න පුළුවන් කමක් නැහැ. මේකෙන් කියන්නේ ඔබ ගැටීමට යන්න කියන එක නෙමෙයි. ඉතාමත් බුද්ධිමත්ව. මොකද ඔබ ඔබේ සංයත බවක් නැත්නම් ඔබට ආදර්ශයක් සපයන්න බෑනේ. ඉතාමත් නිවීමෙන් යුක්තව සංයමයෙන් යුක්තව ඔබ කල යුතු දේ හරියට විනිශ්චය කරන්න. ප්‍රශ්නකදී වටිනාම දේ කලබල නොවි සංයත බවෙන් යුක්තව සාමකාමීව ඒකට පිළිතුරු සැපෙයි. ඒ නිසා ඔබ සංයත බවින් සාමකාමීව ඒ සඳහා සැපය යුතු පිළිතුර සැපය යුතු දේ පිළිබඳව ඔබ ටිකක් කල්පනා කරලා බලන්න. එතකොට අපිට පුළුවන් මේ සම්බුද්ධ ශාසනයේ පැවැත්ම තවදුරටත් තහවුරු කරගන්නට. ඉතින් ඒක පුංචි අවවාදයක් විදිහට මම හිතුවා අද පවතින තත්ත්වයක් එක්ක ඔබට සිහිපත් කිරීම ඊටාම වැදගත් වෙයි කියලා. මොකද ඇවිලිලා ගිහිල්ලා තියෙනවා ගොඩක් සිත් සතන්. ඇවිලුණු වෙලාවේදී ඒකෙන් ප්‍රයෝජන ගන්න. මොකද කුද්ධෝ කුත්තන්න ජානාති ද්වේෂයෙන් රත් වුණාට පස්සේ ඇත්ත පේන්නේ නැහැ.
ඒ නිසා ඒ ඇත්ත නොපෙනී යන මිනිස්සු ගොඩක් වෙලාවට විනාශයක් කරගන්න පුළුවන්කම තියෙනවා. අන්න ඒ නිසා තමයි මේ පුංචි අවවාදය ඔබට ලබා දුන්නේ. පිළිගන්න කෙනෙකුට සත්පුරුෂ මනසක් කෙමි කෙනෙකුට ඒ අනුව හික්මෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අද අපි යමු අපේ මාතෘකාව පැත්තට. එතකොට අද දවසේදී අපට සාකච්ඡා කරන්නට පුළුවන්කම තියෙනවා දිට්ඨි විසුද්ධිය පිළිබඳව. දිට්ඨි විසුද්ධිය පිළිබඳව අපි විශේෂයෙන් සලකා බලනකොට අපි සීල විසුද්ධිය හැඳින්වන්නේ සීලයේ පිළිබඳව තියෙන ඒ පාරිශුද්ධත්වය කියලා. එතකොට දිට්ඨිය පිළිබඳව තිබෙන පාරිශුද්ධත්වය. දිට්ඨිය කියලා කියන්නේ අපේ දැක්ම කියන එක. එතකොට දැක්ම පිළිබඳව කොහොමද අපේ පිරිසුදු බවක් ගොඩනගෙන්නේ? කම්මස්සගත ඥානය, සත්‍යානුලෝමික ඥානය, මාර්ග සමංගී පුද්ගලයාගේ උපදින ඥානය, ඒ වගේම ඵල සමංගී පුද්ගලයාගේ උපදින ඥානය. එතකොට කම්මස්සගත සම්මා දිට්ඨිය කියලා කියන්නේ කර්මය, කර්මඵලය පිළිබඳව හඳුනා ගන්නා වූ නුවණ. ඒක තමයි කම්මස්සගත සම්මා දිට්ඨිය. මේ තමයි පළවෙනියටම දිට්ඨි විසුද්ධිය පිළිබඳව ඇති වෙන කෙනෙකුට පළමුව තියෙන දේ තමයි කම්මස්සගත සම්මා දිට්ඨිය. දිට්ඨිය පාරිශුද්ධ භාවයටපත් වෙනවා නම් එයාට තියෙන පළවෙනිම දේ තමයි මේ කම්මස්සගත සම්මා දිට්ඨිය. කියන්නේ හොඳ නරක පිළිබඳව තිබෙන කුසලයේ අකුසලයේ පිළිබඳව තිබෙන දැනගැනීම. එතකොට සක කියලා කියනවා, සකං කියලා කියනවා. යහපත් දෙයට යහපත් දේ නිසා ලැබෙන විපාකය සකං කියලා හඳුන්වනු ලබනවා. එතකොට යම් කිසි දෙයක් යහපත්යි ගන්නවා නම් ඒ යහපත් දේ අනුගමනය කිරීම සිද්ධ කරන්නේ කම්මස්සගත ඥානයක් නිසා. ඒ කියන්නේ ලෝකය තුල මෙබඳු වූ කර්ම කළොත් මෙබඳු වූ විපාක ලැබෙනවා. මෙබඳු වූ කර්ම කළොත් සැප විපාක, මෙබඳු වූ කර්මයන්ගෙන් දුක් විපාකයි කියලා ඒ පිළිබඳව ඔහු අවබෝධ කරගෙන සිටිනවා. මේක තමයි කොටින්ම කිව්වොත් කම්මස්සගත සම්මා දිට්ඨිය කියලා කියන්නේ. නැතිනම් කම්මස්සගත ඥානය කියලා කියන්නේ. එතකොට මේක ලෞකික සම්මා දිට්ඨියක්. ලෞකික සම්මා දිට්ඨිය කියලා කියන්නේ ලෝකයේ තුල පවත්නා යහපත් දැකීමක්. මේ සම්මා දිට්ඨිය හඳුන්වනවා සාසවා පුඤ්ඤ භාගියා උපදි වේපක්ඛා කියලා. ශාස්ත්‍රවයි, ඒ කියන්නේ ආශ්‍රවයන්ගෙන් ඇසුරු කරන්න පුළුවන් පුඤ්ඤ භාගියා පින් පක්ෂයේ හිලා ගැනෙනවා. ඒ වගේම මතු විපාක ගෙනවිත් දෙනු ලබන දෙයක්. ශාස්ත්‍රවයි පින් පක්ෂයේ වැටෙනවා, මතු විපාක පිණිස පවත්නා දෙයක් බවටයි පත්වන්නේ. එතකොට මෙන්න මේ විදිහට මේ කුසලය කියන දේ පිළිබඳව යම්කිසි කෙනෙක් සිද්ධ කරනවා නම් අපි හිතමුකෝ ඔබ ගිහිල්ලා දන් දෙනවා. නැතිනම් ගිහිල්ලා රුවන්වැලිසෑය වන්දනා කරනවා. මේ අවස්ථාවේදී උපදින්නේ මොකද්ද? මේ අවස්ථාවේදී උපදින්නේ සාසවා. මේ කුසලය ආශ්‍රවයන්ගෙන් පස්සේ අසුරු වෙන්න පුළුවන්කම තියෙනවා. පුඤ්ඤ භාගියා. ඒක පින් පැත්තට වැටෙන පුඤ්ඤ පක්ෂයේහි වැටෙන දෙයක්. ඒ වගේම උපදි වේපක්ඛා උපදි විපාක ගෙන විද්දෙනවා. ඒ කියන්නේ මේ කුසලයේ අරමුණු කරලා ඔබට ප්‍රතිසන්දි වශයෙන් බැස ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට දැන් මේ මල් පූජා කරනවා කියන දේ सिद्ध කරන්නේ මොකක්ද? එතන තියෙන ලෞකික සම්මාදිට්ඨිය. මේ ලෞකික සම්මාදිට්ඨිය කියන එක ඊටමත් වැදගත් සුවිශේෂ අවස්ථාවක්. මොකද ලෝකේ කර්මයේ කර්මඵලයේ පිළිබඳව තේරුම් අරගෙන යහපත විනිශ්චය කරගන්නට දන්න කෙනෙකුගේ යහපත විනිශ්චය කරගන්න නුවණ තමයි තව පැත්තකින් මේ ලෞකික සම්මාදිට්ඨිය කියලා කියන්නේ. එතකොට එයා දන්නවා ලෝකේ කර්මඵලය කොහොම දෙයක්ද? ඒක සිද්ධ වෙන්නේ මොන ආකාරයකටද කියලා. එතකොට ඒ කෙනා හැම වෙලාවකදීම තමාගේ කය, සිත, කය, වචනය කියන මේ තිදොර පිළිබඳව අවබෝධයෙන් ඉන්නවා. යං ලෝභපකතං කම්මං ලෝභයං ලෝභ සමුදයං තං කම්මං අකුසලං තං කම්මං දුක්ඛ විපාකං කියලා එයා හඳුනගෙන ඉන්නවා. කියන්නේ යම්කිසි අපි ක්‍රියාවක් කරනවා නම් යම් වචනයක් කියනවා නම් ඒ ක්‍රියාව කරන්නේ වචනය කතා කරන්නේ ඒක ලෝභ සාගත සිතින් නම් ඒක අකුසල. ඒක මතු දුක් විපාක ගෙනවිත් දෙන්නක්. එයා ඒක හඳුනගෙන තියෙනවා. ඒ නිසා ඒක අකුසලයේ පිළිබඳව දැනුමක්, අකුසලයේ පිළිබඳව දැක්මක් එයාට තියෙනවා. එතකොට ඒක අකුසල් කියලා ඒ තේරුම් ගන්න මනස කුසලයේ අකුසලයේ විනිශ්චය කරගන්නට දන්න මනසක්. අන්න ඒක ලෞකික සම්මාදිට්ඨියටයි තියෙන්නේ. ඒ වගේම කෙනෙක් කුසලයේ පිළිබඳව දන්නවා. ලෝභ සහගත සිතින් කරන කියන හිතන දේවල් ඒවා කුසල් කියලා. අලෝභ සහගත සිතින් යමක් කියනවා නම් කරනවා නම් ඒ දේවල් කුසල් කියලා හඳුනා ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට ලෞකික කුසලයේ අකුසලයේ පිළිබඳව යම්කිසි කෙනෙක් දන්නවා නම් අන්න ඒකට කියනවා කම්මස්සගත ඥානය කියලා. මේක
මම හිතනවා ඊටාම එතනින් එහාට නුවණක් දියුණු කරන කෙනෙකුට සත්‍යානුලෝමික ඥානය වගේ තැනකට තමන්ගේ නුවණ පත් කරගන්නට කලින් එයාට තියෙන ප්‍රාථමිකම දේ තමයි කම්මස්සගත ඥානය. සමහර වෙලාවට කර්මය කර්මඵලයේ කොහොමද හැසිරෙන්න කියන එක පිළිබඳ මූලික දැනුම් පද්ධතියක්වත් සමහර වෙලාවට සමහර අයගේ කතාබස් දිහා බලනකොට අපිට දකින්න පුළුවන් එහෙම දෙයක්වත් නැහැ කියලා. සමහරලාට ඇතැම් භික්ෂුන් වහන්සේලා කරන ප්‍රකාශන දිහා බැලුවාම චෛත්‍යයකට ගිහිල්ලා පුද පූජාවක් කරනකොට වන්දනාවක් කරනකොට ඒකත් ප්‍රශ්න කරනවා ඒක නොසුදුසු දෙයක් කියලා. පින්නතුනේ කෙනෙකුගේ හිතේ ඇතිවෙන අලෝභ ද්වේෂ අමෝහ සහගත හැඟීම සංකල්පය අදහස සිත තේරුම් ගන්නට බෑ කියලා කියන්නේ. එතනින් එහාට ලෝකෝත්තර ධර්මයක වැඩිම ගැන කොහොම කතා කරන්නද? ඒ නිසා ඔබ ලෝකයේ විනිශ්චය කරනකොට දේවල් පිළිබඳව ඔබ දකින්නට සමහර වෙලාවට මේ කරපු පින්කමක් පිළිබඳව දාන පින්තූරයක් වෙන්න පුළුවන්. කෙනෙක් කරපු මහා පූජාවක් පිළිබඳව ඔබ දකින පින්තූරයක් වෙන්න පුළුවන්. ඔබ දැකලා සමහර වෙලාවට අනේ අපරාධ මේක මේ සිද්ධ කරපු වෙලාවේ දුගියෙකුට කැම ටිකක් දෙන්න නම් මේක මොකද වෙන්නේ කියලා ඔබට හිතෙන්න පුළුවන්. එතකොට ඒක තමයි පින්නතුනේ අර පින්කමත් එක්ක ඔබේ හිතේ ඇති වෙන ගැටීම. ඒක තමයි එතන තියෙන මෝහය. ඒක තමයි අර දෙහිය ධර්මයේ අර වදාන වස්තුව පිළිබඳ ඔබට ඇති වෙච්ච ලෝභ සහගත චේතනාව. ඒක කුසල් කියලා හිතන්න එපා. ඒ අදහසින් ඔබ වචනයක් කියනවා නම් තව කෙනෙක් අනුමෝදන් කරනවා නම් ඒක පැත්තට ඒක අකුසල්. එතකොට කුසලයේ අකුසලයේ විනිශ්චය කරනකොට හැම වෙලාවකදීම ඔබ දක්ෂයෙක් විය යුතුයි. ඔබේ මනස පිළිබඳව නැමිලා මනස පිළිබඳව යොමු නුවණ ඇතිව ඒ දේ සිද්ධ කරන්නට තරම් ඔබ දක්ෂයෙක් බවට පත් විය යුතුයි. එතකොට තමයි ඔබට මේ සාවජ්‍ය අනවජ්‍ය ආදී ධර්මයන් පිළිබඳව හඳුනාගෙන සාවජ්‍ය ධර්මයන්ගෙන් මිදිලා අනවජ්‍ය ධර්ම, වැරදි රහිත ධර්ම ඔබේ ජීවිතය තුළ උපදව ගන්නට පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම ඊළඟ කාරණාව තමයි අපිට දකින්නට පුළුවන්කම තියෙනවා සත්‍යානුලෝමික ඥානය. සත්‍යයට අනුලෝම වන ඥානය. එතකොට මේක ලෞකික සත්‍ය ඉක්මවා යන්නේ නැහැ. ඒ කියන්නේ ලෞකික සත්‍ය කියලා කියන්නේ පරමාර්ථ සත්‍ය සහ ලෞකික සත්‍ය කියලා. තියෙන සම්මුති සත්‍ය කියලා අපි කියන්නේ. ඒකට මෙන්න මේ පරමාර්ථ සත්‍යය සම්මුති සත්‍යය කියලා සත්‍ය කොටස් දෙකකට බෙදෙනවා. ඒතකොට සම්මුති ලෝකේ ඇත්තක් තියෙනවා. සම්මුති ලෝකේ ඇත්තක්. අම්මා තාත්තා දුව පුතා ගෙවල් දොරවල් මේක සම්මුති ලෝකයට අනුව ඇත්තක්. හැබැයි පරමාර්ථ ලෝකයට අනුව පරමාර්ථ සත්‍යයට අනුව මේ දේවල් බොරුනේ. එතකොට මේ ලෞකික මට්ටමේ තියෙන සම්මුති සත්‍ය ඉක්මවන්නේ නැහැ. හැබැයි පරමාර්ථ සත්‍යයට විලෝමණය කළා ඒකට පටහැනි වෙන්නේ නැහැ. එතකොට එයා සම්මුතිය තුල පවත්නා දේ පිළිබඳව දන්නවා. පරමාර්ථ ධර්මයන් පිළිබඳව එයා නුවණ පවත්නවා. ඒකට කියනවා සත්‍යානුලෝමික ඥානය කියලා. වචනේ විදිහට ගත්තොත් නම් සත්‍ය අනුලෝමිකයි. සත්‍යයට අනුලෝම යන නුවණක්. එතකොට මේ නාම රූපාදී ධර්මයන් පිළිබඳව කෙනෙක් සත්‍යයට අනුලෝම ලෙස මානසිකාරයේ පවත්වනවා නම් ඒ සත්‍යයට අනුලෝම ලෙස එයා පවත්වන මානසිකාරය සත්‍යයට අනුලෝම විදිහට එයා පවත්වන මානසිකාරය ඒක හඳුන්වනු ලබනවා සත්‍යානුලෝමික ඥානය කියලා. සත්‍යයට ගැළපෙන විදිහට සත්‍යයට අනුලෝම යන විදිහට. එතකොට මේ නාම රූප ධර්මයන් පිළිබඳව තමයි මේ නුවණ විශේෂයෙන්ම පවතින්නේ. මේ ධර්මයන් නාම ධර්මයන් මේ ධර්මයන් රූප ධර්මයන් කියලා නාම රූප ධර්මයන් මේ නාම රූප සම්බන්ධතාවය පිළිබඳව එයා අවබෝධ කරගෙන වාසය කරනවා. එතකොට රූපී ධර්මයන්ට එයා හිත පැත්තෙන් උපද්දන දේ ප්‍රක්ෂේපණය කරන්න යන්නේ නැහැ. එතකොට එයා දන්නවා පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන මේ සතර මහා ධාතුෙහි පැවැත්ම කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව එයා අවබෝධ කරගෙන ඉන්නවා එයා තේරුම් අරගෙන ඉන්නවා. ඒ වගේම එතනින් එහාට එයා දන්නවා ලෝකයාගේ තියෙන නුවණ මොකක්ද කියන එක. මෙහෙම පවත්නා තැනක ලෝකයට මෙහි අම්මා කියලා දැනගන්න එක හම්බෙන්නේ බාහිරින් කියලා දන්නවා. ඒ නිසා සම්මුතිය තුළ තියෙන නුවණ සම්මුතිය තුළ තියෙන දැක්ම එයාට නැති වෙලා නැහැ. ඒ නිසා ලෝකේ මේ අම්මද ඉන්නේ කියලා ඇහුවොත් එහෙම ධර්මය අවබෝධ කරගත්ත කෙනෙකුගෙන් නැවක පරමාර්ථයක් කියන්නේ නැහැ. නාම රූප ධර්මයක් කියන්නේ නැහැ. එතකොට එතන තියෙන යථාර්ථය පිළිබඳව එයා තේරුම් ගන්නවා. එතකොට යථාර්ථය පිළිබඳ අවබෝධ කරගෙන ලෝකේ සාමාන්‍ය ව්‍යවහාරය අනුව හැසිරෙනවා.
සම්මුතිය ඉක්මවා සිටින්නේ නැහැ. ඉක්මවා සිටින්නේ නැහැ කියලා කිව්වේ එයා සම්මුතියත් එක්ක ගැටෙන්නේ නැහැ කියන එක. සම්මුතියත් එක්ක ගැටෙන්නේ නැහැ කියන එක. හැබැයි සම්මුතියට වඩා එහා ගියපු පරමාර්ථය පිළිබඳව පවත්නා නුවණක් ඔහු සතුව පවතිනවා. අන්න ඒකට තමයි සත්‍යානුලෝමික ඥානය කියලා කිව්වේ. සත්‍යානුලෝමික ඥානය සත්‍යයට අනුලෝමව ගියපු නුවණ. එතකොට අන්න ඒ විදිහට කෙනෙක් සත්‍යානුලෝමිකව නුවණ පවත්වනවා නම් සත්‍යානුලෝමික ඥානයක් පවත්වනවා නම් මේක දිට්ඨි විසුද්ධියට අයිති දෙයක්. එයාගේ වැරදි විදිහට ලෝකයේ තුල යම් දේවල් පවතිනවා නම් නාම රූපාදී ධර්මයන් පිළිබඳව සත්වයේක පුද්ගලයේක ආත්මයක් ආදී ලෙස දෘෂ්ටීන් තියනවා නම් මේ දෘෂ්ටි විනිවේෂණය දෘෂ්ටියෙන් බැඳිලා තියෙන එක එයා නිරවුල් කරලා දෘෂ්ටිය ලිහලා දානවා නම් අන්න ඒක තමයි මේ දිට්ඨි විසුද්ධිය තුල සිද්ධ කරන්නේ. එතකොට එයා දකිනවා පරමාර්ථමය ධර්මයන්ගේ ඒ පරමාර්ථ ලක්ෂණය මොකක්ද කියලා. පරමාර්ථ ධර්මයන්ගේ ස්වභාවය පිළිබඳව එයා දකිනවා. ඒ දකිනකොට පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන රූප ධර්මයන් වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ නාම ධර්මතා ටිකත් මම ආත්මයක් දෙයක් කෙනෙක් හැටියට දකින්නේ නැහැ. එයාට පේනවා හේතු නිසා හටගත්ත ධර්මය හේතු නැති වෙනකොට නැති වෙලා යනවා කියලා. ඒක තමයි සත්‍යානුලෝමික ඥානයේහි තිබෙන විශේෂත්වය. එයාට ධර්මයන් පේනවා. ධර්මයන් ඇති තැනක ලෝකයා උපද්ද ගන්න ප්‍රඥප්තියින් පේනවා. එතකොට ප්‍රඥප්තිය පරිහරණය කරනවා ප්‍රඥප්තිය අරමුණු කරනවා. හැබැයි ප්‍රඥප්තිය සජීවීකරණය කරගන්නේ නැහැ. නාම රූප ධර්මය අම්මා කියලා ගන්නෙ නැහැ. දෘෂ්ටි වශයෙන් එහි හැසිරෙන්නේ නැහැ. අන්නේ දෘෂ්ටි වශයෙන් ආත්මයක් තියනවාය කියලා හැසිරෙන කම ඉවත් වීමට කියනවා දිට්ඨි විසුද්ධිය කියලා. එයා දෘෂ්ටිය පිරිසුදු කරගන්න තැනක ඉන්නේ. එයාගේ දැක්ම නිවැරදි පැත්තට එයා යොමු කරගත්ත කෙනෙක්. එතකොට දැක්ම හරි පැත්තට ගත්තාම දැක්ම නිවැරදි පැත්තකට යොමු කරගත්තාම එයාට දැක්ම නිවැරදි පැත්තකට යොමු කරගත්ත තැනක එයාට ඒ පිළිබඳව වෙනමම කෙලෙස් සහගත සංකල්පනාවන්ගේ පැවැත්මක් එයාගේ මනස තුළ ඇත්තේ නැහැ. එතකොට මෙන්න මේ විදිහට එයාට යම්කිසි ආකාරයකට නාම රූප ධර්මයන්ගේ පවත්තන නුවණක් තිබෙනවා නම් නාම රූප ධර්මයන් පිළිබඳව කරන මානසිකාරයක් තියෙනවා නම් අන්නේ නාම රූප ධර්මයන් පිළිබඳව කරන මානසිකාරය හඳුන්වන්නට පුළුවන්කම තියෙනවා දිට්ඨි විසුද්ධිය විදිහට. එතකොට ඒ වගේම තව තියෙනවා මග්ග සමංගිස්ස ඥානං කියලා. ඒ කියන්නේ දැන් මේ විදිහට නාම රූප ධර්මයන් අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් මානසිකාරය කරනකොට නැවත නැවත මෙනෙහි කරනකොට එයාට පහළ වෙනවා මොකද්ද? මාර්ගය ලෝකෝත්තර මාර්ගයේ උපදිනවා සෝවාන් මාර්ගයේ උපදිනවා. සෝවාන් මාර්ගයේ ඉපදුණු කෙනාගේ සෝවාන් මාර්ගයේ නුවණක් තියනවා නම් ඒ නුවණට තමයි මග්ග සමංගිස්ස ඥානං කියලා කිව්වේ. මේකත් අර සත්‍යානුලෝමික ඥාණයට නැතිනම් දිට්ඨි විසුද්ධියට අයිති දෙයක්. සත්‍යානුලෝමික ඥානය තුලින් තමයි එයාට මාර්ග ඥානය උපදවන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ මාර්ග ඥානය දිට්ඨි විසුද්ධියට අයිති දෙයක්. එයාගේ දැක්ම පිරිසුදු වෙනවා. මෙච්චරකල් සත්පුද්ගල ආත්ම භාවයන් දැක්කනම් නিত্য ආත්ම සංකල්පනාවන් එයා තුළ පැවතුනා නම් දෘෂ්ටි සංකල්පනාවන් පැවතුනා නම් ඒ සියල්ලක්ම ලිහිලා යනවා. එයා ලෝකේ යථාර්ථය පරමාර්ථ ධර්මය අවබෝධ කිරීම තුළ පරමාර්ථ සත්‍ය අවබෝධ කිරීම තුළ එයාට එය පරමාර්ථ ධර්මයන් අරඹය පැවති සියලුම දෘෂ්ටි ලිහී යන තත්වයටපත් වෙනවා. ඵල සමංගිස්ස ඥානං කියලා කිව්වේ සෝවාන් ඵලයටපත් වූ පුද්ගලයාගේ පවතින නුවණ. එයාට නාහම් අට්ඨානමේතං අනවකාසෝ යම් දිට්ඨි සම්පන්න පුද්ගලෝ කංචි සංඛාරං නිච්චතෝ උපගච්ඡේය. අට්ඨානමේතං අනවකාසෝ මහන්නේ මේ ලෝකේ මේක අස්ථානයක් මේක වෙන්නේ නැහැ. යම් දිට්ඨි සම්පන්න පුද්ගලයෙක් ඒ කියන්නේ දිට්ඨි විසුද්ධියටපත් උන දිට්ඨි විසුද්ධිය උපදෝගත්ත දර්ශනය පිරිසුදු කරගත්ත කෙනෙක් සෝවාන් ඵලයටපත් වෙච්ච ඵල සමංගී ඥානය ලබාගත්ත කෙනෙක් කංචි සංඛාරං නිච්චතෝ උපගච්ඡේය. යම් කිසි සංස්කාරයක් නිට්ටයයි කියලා ගන්නවා නම් මේක ලෝකේ කවදාවත් වෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට ලෝකේ කවදාවත්ම සිදු නොවන ධර්මයක් ඒක. මොකද්ද? අනිත්‍ය දේ නිට්ටයයි කියලා ගන්න එක. අනිත්‍ය දේ නිට්ටයයි කියලා ගන්න එක ලෝකේ කවදාවත්ම සිද්ධ නොවන දෙයක් නම් ඒ දර්ශනය ඵල සමංගිස්ස ඥානය ඒකට කියනවා දිට්ඨි විසුද්ධිය කියලා.
මේ විදිහට තමන්ගේ දර්ශනය පාරිශුද්ධ භාවයට පත් කර ගැනීම. දිට්ඨි කියන මිච්ඡා දිට්ඨීන්ගෙන් කිලිටවන්නට නොදී තියා ගැනීම. දිට්ඨි විසුද්ධියෙන් සිද්ධ කරන දේ. එතකොට තමන්ගේ හිත නැවත දෘෂ්ටියකටපත් නොවීම තමයි මෙතනදී ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්නේ. යම් කෙනෙක් මාර්ගයටපත් වුණා නම්, යම් කෙනෙක් ඵලයටපත් වුණා නම්, එලෙස දිට්ඨිය පිරිසිදු කරගත්ත කෙනෙකුට නැවත දිට්ඨිය උපදිනවා කියලා කියනවා නම් ඒ දේ කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කෙනාට මිච්ඡා දිට්ඨිය නැවත උපදිනවා කියන එක කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. එයාට මේ රූපාදී ධර්මය ආත්ම වශයෙන් දකින්නවාය කියන එක ඒක වෙන්නේ නැහැ. එතකොට රූපාදී ධර්මයන් නිට්ටයයි කියලා ගන්න එක කවදාවත් වෙන්නේ නැහැ. ඒයින් සම්පූර්ණම අත මිදුණු කෙනෙක් බවට ඒ පුද්ගලයාපත් වෙනවා. ඒ නිසා මෙන්න මේ විදිහට අපි දිට්ඨි විසුද්ධිය පිළිබඳව විශේෂයෙන් විමසා බලනකොට අපිට දකින්න පුළුවන් අර විපරීත දිට්ඨියක් තියෙනවා නම් විපරීත දිට්ඨිය ප්‍රහාණයටපත් වෙනවා කුමක් නිසාද? එයා පවත්වන සත්‍යානුලෝමික ඥානය නිසා මාර්ගඥානයේ ඉපදිලා මාර්ගඥානයට අනතුරුව ඵලඥානයේ ඉපදිලා සමුච්ඡේද වශයෙන් සියලු කෙලෙස් ප්‍රහාණයට ලක් වෙනවා. ඒ තමයි දිට්ඨි විසුද්ධියේහි කෙලවර. නැතිනම් දිට්ඨි විසුද්ධියටපත් වීම කියලා කියන්නේ. එතකොට අපිට මේ ධර්මය අනුගමනය කරනකොට ධර්මයෙන් තුළ අපි හැසිරෙනකොට පින්නතුනි අපිට තියෙන ක්‍රමයක්. එහි හැසිරිය යුතු විදිහ පිළිබඳව. ඒ නිසා තමයි සීල විසුද්ධිය සහ දිට්ඨි විසුද්ධිය මූලික වශයෙන්ම කතා කරන්නේ. කෙනෙකුගේ සීලය පිරිසුදු කරගෙන ඊට පස්සේ යාට පුළුවන්කම තියෙනවා මේ දිට්ඨි විසුද්ධිය සඳහා අවශ්‍ය ඒ ප්‍රතිපදාවෙහි හැසිරෙන්නට. සීල විසුද්ධි, දිට්ඨි විසුද්ධි. එතකොට මෙන්න මේ ආකාරයට පින්නතුනි අපිට මේ මාතෘකාව හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. සීලය පිළිබඳව අපි කොහොමද පිරිසුදු වෙන්නේ? දිට්ඨිය පිළිබඳව කොහොමද පිරිසුදු වෙන්නේ කියලා. එතකොට මේ පිළිබඳව අපිට තව බොහෝ ආකාරයට බොහෝ කරුණු කාරණා ඔස්සේ අපිට සාකච්ඡා කරන්නට පුළුවන්කම තියෙනවා. මේ දිට්ඨි විසුද්ධිය පිළිබඳව ස්කන්ධ ධාතු ආයතන ආදී මේ ධර්මය නැවත නැවත තවත් බෙදා දක්වමින් අපිට තව මේක බොහෝ කොටසක් ලෙස සාකච්ඡා කරන්නට පුළුවන්කම තියෙනවා. හැබැයි අපි මීට පෙර නාම රූපාදී ධර්මයන් පිළිබඳව වෙනම බෙදලා කතා කරලා තියෙන නිසා ඒකම නැවත පුනරුක්තියක් විදිහට මෙතන දක්වන්නේ නැහැ. ඔබට මේ දේශන මාලාවෙම පෙර කරපු සාකච්ඡාවලට ගිහිල්ලා ඒ පිළිබඳව අවබෝධ කරගන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් කල්පනා කරගන්න මේ විදිහට අද දවසේදී ඔබ වටිනා සද්ධර්මයක් ශ්‍රවණය කරගන්නට යෙදුණා. මේ සිද්ධ කරගත්ත සියලුම කුසල ධර්මයන් අපි මේ වෙලාවේදී අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කර අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරතන ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමටම උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සියලු කුසල ධර්මයන් සියලු දෙවියන්ට අපි අනුමෝදන් කරමු. ස්ථානාදී ගෘහිතිෂ්ඨකාරක ආදී සියලු දේවගණ සමූහයා මේ පින් සතුටින් සාධනාවෙන් අනුමෝදන් වෙත්වා. දෙවියන්ට අමා මහ නිවනින් සැනසීම පිණිසම මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරන්න. ඒ වගේම අද ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා එච් කාන්ති අශෝකා හේවාවසම් වෙනවිය විසින්. එතුමිය බලාපොරොත්තු වෙනවා මේ කුසල ධර්මයන් අපවත් වී වදාළ අවසරයි පූජ්‍ය දරණාගම කුසල ධම්මනායක මහින්පාණන් වහන්සේට අනුමෝදන් කරන්නට. ඒ වගේම පෙබරවාරි මාස 16 වන දිනට මේ පරලෝක ගොස් වසර 3ක් සම්පූර්ණ වෙන එච්.උපාලි ආර්යරත්න හේවාවසම් සහෝදරයාට පුණ්‍ය අනුමෝදනා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒ සෑම සිළු දෙනා ඇතුළුව මෙලොව හෝ සාංශාරික වශයෙන් මේ ගිහින් යම් ඥාතිවරයෙක් පින් බලාපොරොත්තු වෙනවා නම් සෑම සිළු ඥාති වර්ගයාම මේ පින තමන් කළ පිනක් මෙන් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වනු ලබත්වා. ඒ ඥාතීන්ට අමා මහ නිවනින් සැනසෙන්නටම මේ කුසලය හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම අද දවසේදී ධර්මදේශනාවෙහි දායකත්වයෙන් කටයුතු කරන එච් කාන්ති අශෝකා හේවවසම් වෙන වියටත් ධර්ම ශ්‍රවණය කළ සෑම සිළු දිනාටම මේ උතුම් කුසලයේ එතුමිය බලාපොරොත්තු වන පරිදි විදර්ශනා ඥාන පහල කරගෙන ඒ ප්‍රඥා සම්පත්තිය උපදවගෙන අමා මහ නිවනින් සැනසෙන්නටම මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවනය සලසාගෙන ඒ නිවනින් සැනසෙන්නටම මේ කුසලය
හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න හැම දිනාටම තෙරුවන්